හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද ඉතින් අද පෙන්වන්න හදන්නේ අපේ චම්මගේ ගිල්ඩ් එකේ ඇකවුන්ට් රිවිව් එකක්. ඉතින් මගේ ප්‍රොෆයිල් එකට ලයික් එකක් දාලා සෙට් වෙන්න. ඉතින් ඔන්න තියෙන අපේ ගේමින් චම්මගේ ඇකවුන්ට් එක මෙන්න අපිට රික්වෙස්ට් දානවා. ඉතින් මෙන්න තියෙනවා අපේ චම්මගේ ඇකවුන්ට් එක. මේ අපිට රික් දාන්නේ අපේ ගේමින් චම්මා. ඉතින් මේ ඉන්නේ අපේ ගේමින් චම්මගේ ඇකවුන්ට් එක. ඉතින් අපි යන් ඉතින් අපේ ගිල්ඩ් එක බලන්න. ගිල්ඩ් එකේ මං ඉන්නවා. මේ මං නම් කියව කියව යන්න. මාරයා. මේ පේනවනේ ග්ලෝරි එහෙම. ඉතින් වාසියක් හරිද මං මුන්ට මේ මොකද්ද වීඩියෝ එක කියලා දාන්න. මාරයා. ලයිව් කියලා දැම්ම නම් හරි. මාරයා. ඔය කතා කරන්නේ චම්මා හරිද? ඒක නිසා මේ ලයිව්. 1 2 ඔය මේ මගේ ග්ලෝරි 8900 ගානක් 9000ට චුට්ටයි හරිද? මේ අපේ චම්මා කමක් නෑ පොඩ්ඩක් කතා කරන්න ඉතින්. කතා ඉතින් කරමු. ඔහොම පෙන්න පෙන්න යන්නම් මට මේවා කර කර ඉන්න වෙලාවක් නෑ. ඉතින් මේ කරන්න තියෙන මෙච්චරයි හරිද? මේ කීයක් කොච්චර නිසාද මාරයා ලයිව් එකේ? හරියනවද බං මේ කෑ ගහනවා ඉඳගෙන හරිද? කරන්න තියෙන මෙච්චරයි හරිද? මගේ ඇකවුන්ට් එක තියෙනවා මෙන්න මේ ID එක. හිටපන් මං ID එක හරියට කියනකම්. මේ වෝඩ් එක්ස්ට්‍රා වද දෙනවා. මෙන්න මේ ID එකට රික්වෙස්ට් එකක් දාලා මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න තියෙන්නේ. අර බලපන් කෑ ගහනවා. ඉතින් මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න තමා තියෙන්නේ. බිංදුවයි හතයි හතයි හාරසිය හැට නමය හතලිස් දෙකයි විසිහතර. ඉතින් මේ ස්ක්‍රීන් එකෙත් පෙනෙයි ඔයාට ඇකවුන්ට් ඩීටේල්ස් එහෙම. මේ ලෙවල් 55ට වැඩි වෙන්න ඕනේ BR වල. මෙන්න මේ වගේ තරු දෙකක් ගහලා තියෙන්න ඕනේ. අපි නම් ඉතින් තරු ගැම්ම ඉතින් දන්නවනේ තරු පහක්ම ගහලා ඉන්නේ ගැම්මටම. තව යන්න තියෙන්නේ චුට්ටයි හරිද? ඉතින් සතිපතා දීමනා කියන්න. සතිපතා දීමනා කිව්වොත් එහෙම බං මේ මෙහෙම දැන් අපි මේ ග්ලෝරි ගහනවා හරිද? මේ ග්ලෝරි වල තියෙනවා බං මේ දහදාස් ගානේ පොයින්ට් එකක් හරිද? දැන් මේ අය පෙන්නන්නේ නෑ. දහදාස් ගානේ පොයින්ට් එකක් තියෙනවා බං. ඉතින් ඒ පොයින්ට් එකේ අස්සේ තමයි මේ මොකද්ද මේක තියෙන්නේ. දැන් මං කියන්නම්කෝ දැන් වෙලාව උදේ පාන්දර හරිද? වෙලාව ඒ වෙලාව ඇතුළත මේ කට්ටිය මෙච්චර ග්ලෝරි ප්‍රමාණයක් ගහලා තියෙනවා. ඉතින් ඔයා හිතන්නකෝ. ඉතින් මේ ඔයාටත් ලේසි හරිද? වීක්ලියක් ගන්න තියෙන්නේ. ඒ ප්‍රමාණය ඇතුළත මං ගහලා තියෙනවා 8900 ගාණක් උදේ පාන්දර 5ට විතර නැගිටලා කට්ටිය නම් මේ 600 ගාණක් ගහලා කට්ටිය ඉන්න 150. මේ අද කියන්නේ අද චුට්ටක් ප්ලේ කරපු කට්ටිය. ඉතින් මේ 8900 ගාණක් ගහලා තියෙනවා. මං ගිල්ඩ් එකට අලුතෙන් ආවේ. මං ඔෆිසර් කෙනෙක් ගිල්ඩ් එකේ. ඉතින් මේ එල්ඩර් කෙනෙක් හරිද? මේ එල්ඩර් කියලා පේන්නේ මේ ගිල්ඩ් ලීඩර්. ඉතින් අපේ චම්මා. ඉතින් මේ ඔයාට තියෙන්නේ මෙන්න මේ ග්ලෝරි තියනවනේ. ග්ලෝරි 10000ක් ගහන්න තියෙන්නේ. මගේ වීක්ලි ලයිට් එකක් හම්බෙනවා. ග්ලෝරි 15000. 1.503. ඉතින් මේ ග්ලෝරි 15000ක් ගැහුවොත් ඔයාට හම්බෙනවා වීක්ලි මෙම්බර්ෂිප් එකක්. ඉතින් මේ ඉන්නේ අපේ දන්නවනේ ඉතින් අර කොල්ලා මේ අර ඉස්කෝලේ මැරියා සීන් එක. බැලුවේ නැත්තම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති ලින්ක් එක ගිහින් බලන්න වාසියක් හරිද? එහෙනම් මේ අදට යන්න වෙලාව හරි. එහෙනම් කොල්ලෝ අපි ගියා මේකේ එච්චර එඩිට් නෑ හරිද? මං මේ ආතල් එකට කරන වීඩියෝ එකක් නෙමෙයි, මේ ගිල්ඩ් එකට කට්ටිය ගන්න ඕනේ ඒක. එහෙනම් ගුඩ් බයි ගුඩු බුස. එහෙනම් කොල්ලෝ අපි ගියා එච්චරයි.